අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ පොසොන් පෝය දවසේ මම හදාගත්ත දාණය කොහොමද සකස් කරගත්තේ කියලා. කහබත් එකක් තමයි අද හදාන්න හිතාගෙන ඉන්නේ. ඉතින් ඒකට ගැලපෙන කරීස් වර්ග තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ එක වර්ගයක්. ඉතින් මේකට අපිට වෙනස් වර්ග විදියට කහබත් එකට හදාගන්න පුළුවන්. හැබැයි අද පොසොන් පෝය නිසා මම හිතුවා ඒකට සෝයා මීට් කරි එකක් හදලා, පරිප්පු එකක් හදලා, අල ටිකක් තෙල් දාලා වෙනදා අපි වම්බටු එහෙම නැත්නම් කරිවිල ওই වගේ සම්බල් එකක් නේ හදාගන්නේ. මම හිතුවා අද අලු කෙසෙල් වලින් එහෙම සලාදයක් හදාගන්න. ඒත් එක්කම ඒකට පපඩමුත් තියෙනවා. ඉතින් දන්සල් කාලේ මේ කාලේට අපිට මතක් වෙන්නේ. ඉතින් දන්සල් නොගියත් දන්සල් බත් කන්න කැමති කෙනෙක්ට මේ විදියට වෙජිටේරියන් කෑම ටිකක් ගෙදර හදාගන්න පුළුවන්. ඉතින් මම අද මුලින්ම හදන්නේ අල ටික තෙල දාගන්න. ඉතින් අල වුණත් අපි හදන විදි ක්‍රම ගොඩාක් තියෙනවා. ඉතින් කහබත් එකට අල කරි එකත් ගොඩාක් ගැලපෙනවා. හැබැයි අද මේ මෙනු එකට මම අල ටිකක් ටෙම්පරාදු කරගන්න හදන්නේ. අල ටිකක් ටෙම්පරාදු කරගන්න ක්‍රම ගොඩක් තියෙනවානේ. අල ටික තම්බලා ගන්න පුළුවන්, නැත්නම් අල ටික අමුයෙන් ගන්න පුළුවන්. අද මම කරන්නේ අල ටික පොඩි වෙන්න කොටු කෑලි කපලා තෙල් එකේ බෙද ගන්නවා. ඉතින් මේ අල ටික තැම්බෙන්නේ බැදෙන්නේ තෙල් වලින්මයි. එතකොට තියෙන්නේ වෙනම රසක්. අපි අර අල තම්බලා පදිනවට වඩා මම නම් මේ විදිහට තමයි කැමති. එතකොට මේක ටිකක් වෙලා තියන්න පුළුවන්. අර තම්බලා ගත්තේ ටිකක් පිලුණු වෙන්න තියෙන ඉඩ කඩ වැඩි. ඉතින් ඊට වඩා මෙහෙම හදද්දි ගොඩාක් රසයි. ඉතින් මම පොඩිවට තමයි අල ටික කොටු කපා ගත්තේ. එතකොට මේ තෙල් වලින්ම මේ ටික හොඳට තැම්බිලා ටිකක් බ්‍රවුන් කලර් වෙන්න නිකන් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් වගේ අන්න එහෙම රසක් තමයි තියෙන්නේ. ඊට පස්සේ මම ඒකට කහ ටිකකුත් දාගත්තා, ලුණු ටිකකුත් දාගත්තා, අමු මිරිස් සුදු ලුණු දාලා තමයි බැදගත්තේ. ඊට පස්සේ හීනියට කපාගත්ත ලුණු ගෙඩි දෙක තුනක්, ඒ වගේම රම්පේ කරපිංචා තියෙනවා නම් එනසාල්, එහෙම නැත්නම් කුරුඳු කෑල්ලක් ඒ ටිකත් එකතු කරලා කෑලි මිරිස්, ගම් මිරිස් ඔය දේවල් විතරයි පාවිච්චි කරන්නේ. ටෙම්පරාදුව කරන්න කලින් තෙලට අබ ඇට ටිකකුත් දාගන්න ඕනේ. එතකොටත් රසයි. එහෙම කරලා ටිකක් මේක හොඳට කලවම් කරලා වහලා තියන්න ඕනේ ලුණු ටික මැලවෙන්න. ඊළඟට මම හදන්නේ පරිප්පු එක. ඉතින් පරිප්පු උනත් හදන විදිය එක විදියට තියෙනවා. ඉතින් එක මෙනු එකට ගැලපෙන විදියට අද මම හදන්නේ කහ පාටට. මොකද සෝයාත් එකත් සැරට හදන්නේ, අල එකත් සැරට හදාගත්තේ. ඒක නිසා පරිප්පු එක කිරට හදන්නේ. ඉතින් මම ඒකට කහ, ලුණු, අබ කුඩු, උළුහාල්, ලුණු, අමු මිරිස්, රම්පේ කරපිංචා, කුරුඳු කෑල්ලක්, සුදු ලුණු ඒ දේවල් ටික දාලා වතුරෙන් තමයි අද තියාගත්තේ. ඊට පස්සේ තියෙන්නේ උකු පොල් කිරි ටිකක් දාලා ගන්න. ඉතින් ඔය විදියට තමයි පරිප්පු එක මං හදාගත්තේ. ටෙම්පරාදු කරන්න ඒව කරන්න මුකුත් කියේ නැහැ. මොකද අනිත් දේවල් තෙල් වලින් හදාගන්න නිසා මේ විදියට හොඳට කිරි ටිකක් දාලා තමයි පරිප්පු එක අද හදාගත්තේ. ඊළඟට මට තියෙන්නේ සෝයා මීට් එක හදාගන්න. ඉතින් මම ඒකට වතුර එකක් තිබ්බා සෝයා මීට් තැම්බෙන්න තියාගන්න. ඉතින් අද මම ගත්තේ මෙන්න මේ කිරිකොස් කියන සෝයා මීට් එක. ඉතින් අපේ ගෙදර ඇත්තටම සෝයා මීට් එහෙම හැදෙන්නේ නැති තරම්. පෝයකට තමයි සෝයා මීට් එකක් උනත් හැදෙන්නේ. වෙනද කොච්චර රසයිද සෝයා මීට් එකක් හැදුවම. ඉතින් දැන් ඇත්තට එහෙම රස නෑ නේද? ඉතින් කාලෙකින් මමත් මෙන්න මේක හැදුවේ. ඒ කියන්නේ මම කලින් හදලම නැහැ. තාත්තා තමයි කිව්වේ මේක හොඳයි කියලා දුන්නා කියලා. ඉතින් අපි කොහොමද ඉතින් හැමදාම කන්නේ නැති හින්දා ඒක ටිකක් රස කරලා හැදුවා. කොහොමද මම බෙදපු 3-5 දේවල් දාලා තමයි සෝයා මීට් එක හදන්නේ. ඒත් මම අද මේකේ තියෙන කුඩු එකත් පොඩ්ඩක් දාලා බැලුවා කොහොමද රස එන්නේ කියලා. එහෙම ලොකු වෙනසක් නැහැ. ඉතින් ඒක කිරට වෙන්නේ නැති හදන්න තියෙන. මම එහෙම බැලුවෙත් නැහැ කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මම වෙනද හදන විදිහටම තමයි හදාගත්තේ. බෙදපු 3-5 තක්කාලි, ගම්මිරිස්, ලුණු එහෙම ටිකක් එකතු කරලා ඒක කලවම් කරලා පැත්තකින් තියලා තිබ්බා. ඊළඟට මේකට මම ටෙම්පරාදුවක් දා ගන්නවා. තෙල් ටිකක් ලිපේ තියලා ඒකට ඉඟුරු සුදු ලුණු ටිකක් තලලා දාලා ඊට පස්සේ රම්පේ කරපිංචා, අමු මිරිස්, තක්කාලි, ලුණු ඒකත් තෙල් එකට දා ගන්නවා. අබෑට ටිකක් තෙල් එකට දා ගන්නවා. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි දෙකක් විතර, 3-5 තේ හැඳි එකක් විතර තෙල් එකේ ටෙම්පරාදු කර ගන්නවා.
ඊළඟට මේ ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ මම ඒකට වතුර ටිකක් එකතු කරගන්නවා. වතුර ටිකක් එකතු කරලා ඒකට ලුණු ගම්මිරිස් සේතේවල ටිකක් බලලා තමයි අර තඹගත්ත සෝයා එක එකතු කරගන්නේ. ඉතින් සෝයා එකත් තඹද්දි මම ගොඩක් තඹ ගන්නෙ නැහැ. මොකද මේ වතුරෙදිත් සෝයා එක තැම්බෙනවා. ඒ වගේම මිටි කිරි ටිකකුත් මම මේකට පාවිච්චි කරනවා. එතකොටත් තැම්බෙන නිසා ගොඩාක් වතුර එකතු වුණාම තමයි සෝයා එක රස නැත්තේ. ඒ වගේම සෝයා එකක් හදද්දී අනිවාර්යෙන්ම අපි තැම්බෙන්න දාන උණු වතුර ටික හොඳට මිරිකලා ගන්න ඕනේ. එතකොට තමයි සෝයා එක ගොඩක් රස වෙන්නේ. ඉතින් ලුණු ටිකකුත් මට මදි කියලා හිතුණා. ඒක නිසා මම ලුණු ටිකකුත් එකතු කරගෙන ඊළඟට තමයි කුකිරි ටික එකතු කරගත්තේ. මේ වෙලාවේදී ඔයාලට කුකිරි එකතු කරගන්න නැතුව වතුරෙන්ම උනත් හදලා ගන්න පුළුවන්. ඉතින් අර රස ටිකක් වැඩි කරගන්න තමයි මිටි කිරි ටිකක් මම එකතු කරගත්තේ. මම නම් සෝයා එකක් හදාගන්නේ මස් කරි එකක් වගේ ඒ පාටට ඒ රසට වගේ තමයි තියෙන්නේ. එතකොට තමයි රස. ඉතින් ඔයාලත් සෝයා හදන විදිය වෙනස් නම් මේ විදියටත් හදලා බලන්න ඒක කොහොමද රස කියලා. ඉතින් ඇත්තටම සෝයා මීට් එකක් කියලා මතක් වුණා. මට නම් මතක් වෙන්නේ පරිප්පු එකකුයි පොල් සම්බලකුයි. ඇත්තටම මේක හරිම රසයි. මම හදපු නිසා නෙමෙයි. ඇත්තටම මේක ගොඩක් රසයි. ඊළඟට මම කහබත් එක හදාගන්න යන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් මම අර කලින් දාපු වීඩියෝස් වලදී 3-4 දෙනෙක් අහලා තිබුණා ගත්ත හාල් වර්ගය මොකක්ද කියලා. ඉතින් මමත් මේකේ නම නම් දන්නේ නැහැ. මේක ලොකු අයියලා තමයි අවුරුද්දට ගෙනාවේ. මේක කීරි සම්බා එකක්. ඇත්තටම මේ හාල් එක ගොඩක් රසයි. බත් එක යුවට පස්සේ. ඒ වගේම තමයි මේ හාල් ඇට එහෙම ගොඩක් දිගයි. ඉතින් දැන් මම කහබත් එක හදාගන්නේ. හාල් ටිකක් හොඳට හොදලා වතුර බේරෙන්න තියාගත්තා. ඊට පස්සේ තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි දාලා ඒකට මම රම්පේ කරපිංච සුදු ලුණු ඉඟුරු කරාබු නැටි එනසල් කුරුඳු ඒ දේවල් ටිකක් ටෙම්පරාදු වෙන්න තියෙනවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවනම් ලුණු ටිකක් වෙනම ටෙම්පරාදු කරලා ගන්න පුළුවන්. ඕඩර්ස් වලට හදද්දි නම් මම එහෙමයි කරන්නේ. අද ඉතින් ගෙදර කන්න නිසා හැම වැඩි දේවල් කරන්නේ නැහැ. මෙහෙම තමයි හදලා ගන්නෙ. හැබැයි අද හොඳට පොල් කිරි ටිකක් දහ ගන්නවා. ඉතින් මම සාමාන්‍යයෙන් අද ගත්තේ ග්‍රෑම් 500ක් වගේ. ඉතින් ඇත්තටම ඒකට මම පොල් ගෙඩියක් විතර හොඳට මිරිකලා ගත්තා. ඒක නිසා ඉතින් ගොඩක් රසයි. ඊළඟට ඒ ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ මම කහ එකතු කරගන්නේ ඒ ටෙම්පරාදුවටමයි. ඒ වගේම ගම්මිරිස් ඇට ටිකකුත් එකතු කරගන්නවා. ගොඩක් අය කරන්නේ හාල් ටික එකතු කරලා තමයි කහ එකතු කරගන්නේ. එහෙම නැතුව යා මේ ටෙම්පරාදුවටම කහ ටික එකතු කරගන්න. එතකොට හරි රසයි කහබත් එක. ඊට පස්සේ හාල් ටිකත් අර හොඳට සෝදලා තියාගත්ත හාල් ටිකත් එකතු කරලා හොඳට මේ ටික ටෙම්පරාදු වෙන්න තියෙනවා. එකපාරටම කිරි පාවිච්චි කරන්නේ නැහැ. ඊට පස්සේ මේ ටික හොඳට අර ටෙම්පරාදු වෙනකොට අපිට තේරෙනවනේ. අන්න ඒ වෙලාවට තමයි මම වතුර හරි වතුර දානවා නම් එහෙම වතුර දාලා තියාගන්න පුළුවන්. පස්සේ කිරි දාන්න. එහෙම නැත්නම් කිරිම උයනවා නම් කිරි පාවිච්චි කරලා ඒ වෙලාවේ කිරි ටික එකතු කරගන්න පුළුවන්. එහෙම කරාම තමයි අර කහ පාටට හොඳ දිලිසෙන ගතියක් කහබත් එකේ එන්නේ. කහ ටික හොඳට ටෙම්පරාදු වුණාම. ඉතින් දැන් මම කරන්නේ පොල් කිරි ටික මගේ මැද ගිල්ලේ පළවෙනි පුරුකට වෙන්න තමයි තියාගන්නේ. අද මම මේ බත් එක රයිස් කුකර් එක හදන්නේ. ඉතින් ටෙම්පරාදුව කරගන්න ඕන නිසා මම ගෑස් එකේ තියාගෙන තමයි මේ ටික කරගත්තේ. ඊට පස්සේ රයිස් කුකර් එකේ සාමාන්‍ය විදියට අපි බත් එකක් උයන විදියට තියලා මේ ටික උයා ගන්න පුළුවන්. ඒත් එක්කම රයිස් කුකර් එකේ තියලා අපි ඒක ටිකක් බලන්න ඕනේ. එක සැරයක් වගේ බලන්න. බලනකොට කහ සමහර වෙලාවට එක එක තැන්වල තියෙන්න පුළුවන්. ඒක නිසා ඒ වෙලාවේදී ස්විච් එක ඕෆ් කරලා පොඩ්ඩක් පොල් කටු හැන්දක මිටකින් ඒක පොඩ්ඩක් කුරු ගන්න. එතකොට තමයි අර කහ පාටට ඒක ලස්සනට හැම තැනටම එන්න තියෙන්නේ. එහෙම නැතුව අපි බත් එක නිකන් ඔහේ තියලා තියපොතින් ඒ බත් එක යුවට පස්සේ කහ පාට තනින් තන වගේ තමයි තියෙන්නේ. ඒක නිසා ඒක උයන අතරතුර පොල් කටු හැන්දකින් පොඩ්ඩක් ස්විච් එක ඕෆ් කරලා කුරු ගන්න. එතකොට මේ පාට හැම තැනටම එකම විදියට තියෙනවා. ඊළඟට මම හදාන්නේ පපුඩම් ටිකක් බැද ගන්න. ඉතින් පපුඩම් ටිකක් බැදගෙන ඒ ටිකක් මම පැත්තකින් තියා ගන්නවා. ඊළඟට මම අලු කෙසෙල් ටිකක් කොටුවට කපලා කහ ලුණු ගම්මිරිස් ටිකක් එකතු කරලා ඒක බැද ගන්නවා. ඉතින් ඒක සලාදයක් විදියට තමයි මම හදාගන්නේ. අපි අර වම්බුටු කරවිල හදාගන්නේ ඒ විදියට තමයි හදාගන්නේ. හැබැයි ඊට වඩා අලු කෙසෙල් බැද්දම ඒක හොඳ ක්‍රිස්පියට තියෙනවා. ඒක ගොඩක් රසයි. ඒක නිසා ඒකත් එකතු කරලා
ලුණු ගම්මිරිස් එහෙම දාලා අමු මිරිස් ලුණු ටිකක් එකතු කරලා හදා ගන්නවා. මම අද කිසිම දෙයකට උඹලකට පාවිච්චි කරේ නැහැ. ඉතින් උඹලකඩ වුණත් ඒකට පාවිච්චි කරලා හදා ගන්න පුළුවන් වෙන දවසක නම්. ඉතින් මම අද හදාගත්තේ කහබත් එකකට ගැලපෙන රස කෑම ටිකක්. ඉතින් මේක අපිට වෙනස් කරලා වුණත් හදාන්න පුළුවන් වෙන දවසක නම්. ඉතින් ඔයාලට සෝයා වෙනුවට චිකන් එහෙමත් හදාන්න පුළුවන්. හරිම රසයි මේ ටික. මොකද මම අද හොඳට බත් එකට එහෙම හොඳට කිරි දාලා හදපු නිසා ගොඩක් රසයි. සමහර අය එහෙම අකමැති නම් වතුරෙන් උනත් ඒක හදා ගන්න පුළුවන්. දැන් ඔක්කොම කෑම ටික එහෙම හදලා ඉවරයි. ඊළඟට මම දැන් මේ ටික බුද්ධ පූජාවට අයින් කරගන්න තමයි හදන්නේ. මම අද උයන්න පටන් ගත්තේ උදේ 7:00ට වගේ. ඉතින් 9:00 විතර වෙද්දි දානේ ඔක්කොම ලේස්ති කරලා ඉවරයි. ඊට පස්සේ බුද්ධ පූජාවත් තියාගත්තා. ඉතින් ඔන්න අද මං හදාගත්ත රසම රස කහබත් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක අර එළවලු වර්ග මුකුත් නැතුව උනත් කන්න පුළුවන් රසයි. ගම්මිරිස් ඇට එහෙම හොඳට දාලා තමයි මම මේක හදාගත්තේ. ඊළඟට හදාගත්ත සෝයා එක මිරිසට සැරට හදාගත්ත චිකන් එකක් වගේ හදාගත්ත සෝයා එකත් බෙදාගත්තා. ඊළඟට වෙනස් විදිහකට අද හදාගත්ත අලු කෙසෙල් බෙදලා ඒ සම්බල් එකත් එකතු කරගත්තා. හොඳට අමු මිරිස් ලුණු ටිකක් වැඩිපුර එකතු කරගෙන දෙහි ලුණු ගම්මිරිස් ඒ ටික එකතු කරගෙන ඒ වගේම බෙරි වෙන්න හදාගත්ත පරිප්පු එකක් තියෙනවා. ඒ වගේම හොඳට ලුණු තෙම්පරාදු කරගත්ත අල ටික පොඩියට කපාගෙන අල ටික හොඳට බෙදලා ඒ ටිකත් එකතු කරගත්ත පපඩම් එක තමයි ඉතින් ඔන්න අද කෑම එක ලේස්ති කරගත්තේ. ඉතින් දන්සල් වඳින්න බැරි වුණු කෙනෙක් නම් ඔන්න ඔයාටත් පුළුවන් මේ මෙනු එක හදලා බලන්න. පොය දවස පහ වුණත් හරිම රසයි මේ කෑම ටික ඇත්තටම. ඉතින් හැමදාමත් වගේ මගේ මේ වීඩියෝස් බලන ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි. එහෙනම් ඉතින් ආයෙ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න.